නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ ජනක මුපත්ථම්බක මුපපීලක මුපඝාත කංචේති කිච්ච වසේන ගරුක මාසන්න මාචින්න කටත්තා කම්මචේති පාකදාන පරියායේන දිට්ඨ ධම්ම වේදනීයං උපපජ්ජ වේදනීයං අපරාපරිය වේදනීයං අහෝසි කම්මංචේති පාක කාල වසේනාති. ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්වතුනි, තුන් ලෝකාග්‍ර වූ භාග්‍යවත් අරිහත් තථාගත සම්්‍යක් සම්බුද්ධ දස බලධාරී සර්වඥ රාජෝත්තමයන් වහන්සේ විසින් අපට නිරන්තරයෙන් පැහැදිලි කොට වදාළ වටිනා ධර්ම විෂයක් තමයි මේ කර්ම විෂය කියලා කියන්නේ. එක පැත්තකින් එය අචින්තනීය ධර්මයක්. බුදුරජාන් වහන්සේලාට පමණක් සිතිය හැකි, විග්‍රහ කළ හැකි ධර්මයක් හැටියට තමයි මේ කර්මය විග්‍රහ කරන්නේ. අද අපි මේ මාතෘකා කරගත්තෙත් අභිධර්මාර්ථ සංග්‍රහ දේශනාවට අනුව මේ කර්ම චතුස්ක වශයෙන් කර්මය කොටස් 4 බැගින් විග්‍රහ කර දෙන මාතෘකාවෙහි කොටසක් මේ මාතෘකා කරගත්තේ. අපි මේ මාතෘකා පාඨයට පැමිණෙන්න පෙර පළමුවෙන්ම දැනගත යුතු කාරණාවක් තමයි මේ කම්ම කියන වචනේහි අදහස. කම්ම කියනකොට එක පැත්තකින් තථාගත බුදුරජාණන් වහන්සේ මුගන්වනවා චේතනාහං භික්ඛවේ කම්මං වදාමි. මහණෙනි, මම චේතනාව තමයි කර්මය ලෙස දේශනා කරන්නේ. චේත ඉත්වා කම්මං කරෝති කායේන වාචා මනසා. යම් කිසි කෙනෙක් සිතින් සිතලා කයින් හෝ වචනයෙන් හෝ සිතින් යම් ක්‍රියාවක නියැලෙනවා නම් ඒ තමයි කර්මය කියලා කියන්නේ. දැන් මේ කර්මය කියන පදය ගැඹුරට අර්ථ විග්‍රහ කරද්දී එක පැත්තකින් චේතනාව තමයි කර්මය කියලා පැහැදිලි කරන්නේ. මේ චේතනාව කර්මය කොට අපි ගත්තොත් එතනදී යම් කිසි දෙයක් අපි මතක තියාගත යුතු වෙනවා. මේ චේතනාව කොටස් දෙකකට බෙදලා අර්ථය හදාරන අවස්ථා තියෙනවා. ඒ කොටස් දෙක තමයි සහජාත චේතනා, නානා කණික චේතනා කිය. සහජාත චේතනා කියනකොට සෑම සිතක් ගානේ උපදින සබ්බචිත්ත සාධාරණ චෛතසික ධර්මය උපදිනවා. ඒ කියන්නේ සෑම සිතක් ගානේ උපදින චේතනාව සබ්බචිත්ත සාධාරණ වශයෙන් ගත්තාම පොදුවේ සහජාත චේතනාවක් හැටියටයි උගන්වන්නේ. නානාකනික චේතනා කියනකොට කුසලං කම්ම. කුසල කර්ම. ඒ කියන්නේ මතු භවයන්හි විපාක දීමට සමර්ථ චේතනාව තමයි කුසල චේතනා, අකුසල චේතනා කියලා කියන්නේ. එක පැත්තකින් එය පුඤ්ඤාභි සංඛාරෝ, අපුඤ්ඤාභි සංඛාරෝ, අනේජාභි සංඛාරෝ කියලා විස්තර කරනවා.
පුඤ්ඤාභි සංඛාර කියලා කියන්නේ දානමය, සීලමය, භාවනාමය වශයෙන් උපදින කාමාවචර කුසල චේතනා සහ රූපාවචර කුසල චේතනා. ඊළඟට අපුඤ්ඤාභි සංඛාරෝ කියනකොට ලෝභ මූල, දෝෂ මූල, මෝහ මූල වශයෙන් උපදින අකුසල චේතනා 12. ආනෙන්ජාභි සංඛාරෝ කියලා කියන්නේ මතක තියාගත යුතුයි අරූප ධ්‍යාන කුසල චේතන. එතකොට පැහැදිලි වෙනවා අපට පුඤ්ඤාභි සංඛාර, අපුඤ්ඤාභි සංඛාර, ආනෙන්ජාභි සංඛාර වශයෙන් පවා කියන්නේ කුසල කුසල කර්ම චේතන. බුදුරජාණන් වහන්සේ තම තමන් විසින් සිදු කරගන්න කර්මයම තම තමන් ස්වකීය කොට, තම තමන් දායාද කොට, තම තමන් ඥාති කොට, පිහිට පිරිසරණක් කොට පවතින. කම්මං සත්තේ විභජති යදිදම් හීන පණීතත. මේ ලෝකේ ජීවත් වෙන සියලුම සත්වයෝ හීන ප්‍රණීත උසස් පහත් ආදි වශයෙන් පන්ති ભેදයකට බෙදා දක්වන්නේ කර්මය. ඒ නිසා අපි මේ හැම කෙනෙක්ම කර්මානුරූපව තමයි මේ ජීවිත ගත කරන්නේ. කර්මානුරූපව තමයි ජීවිත දවසින් දවස ගෙවම් කරන්නේ. අපි අවදි වෙන මොහොතේ පටන් නැවත නිින්දට යනකම් අපේ දවසේ දිනචරියාව අපි ගත කරනවා. හැබැයි ඒ අවස්ථාවවලදී අපට අපි කුසලයෙන් ඉන්න අවස්ථා තියෙනවා, අකුසලයෙන් ඉන්න අවස්ථා තියෙනවා. අර කුසලයෙන් ඉන්න අවස්ථාවවලදී ලැබෙන සැපය පුදුමාකාර. ඒ කියන්නේ ඒක තේරුම එලෙස සිත පවත්වා ගන්නට නම් අතීතෙත් අපි කුසල් කරලා තියෙනවා. ඒ කුසල් බලය තමයි අපට මේ උපකාර වන්නේ නැවත මේ කුසල් වඩන්න, කුසල් දියුණු කරගන්න. ඒ නිසා පින්වතුනි අපි හැම කෙනෙක්ම මේ කර්මය ගැන විග්‍රහ කරද්දී බුදුරජාණන් වහන්සේ චුල්ල කම්ම විභංග සූත්‍ර වැනි සූත්‍ර දේශනාවලදී තාමත් ගැඹුරට පැහැදිලි කරනවා. මේ ලෝකේ මිනිස්සෙක් ගත්තොත් කෙනෙක් දීර්ඝායුෂ ලබන්නේ, තව කෙනෙක් අඩු ආයුෂ ලබන්නේ, තව කෙනෙක් නිරෝගී සම්පන්න වන්නේ, තව කෙනෙක් ගිලන් වන්නේ. ඒ වගේම තවත් කෙනෙකුට බොහෝ සැප සම්පත් තව කෙනෙකුට සැප සම්පත් නැති වෙන්නේ. තව කෙනෙක් මහේශාක්‍ය, තව කෙනෙක් අල්පේශාක්‍ය, තව කෙනෙක් බොහෝම ප්‍රියමනාපයි, තව කෙනෙක් අප්‍රියමනාපයි, තව කෙනෙක් ප්‍රඥාවන්තයි, තව කෙනෙක් දුප්‍රාඥයි, තව කෙනෙක් උසස් කුලවල ඉපදින්නේ, තව කෙනෙක් දුප්පත් කුලවල උපදින්නේ. ඔය විදිහට ඒ මනුස්ස කොට්ටාස, සත්ත්ව කොට්ටාස බෙදා දක්වන්නේ ස්වකීය කර්මය පිහිට කරගෙන, කර්මයේම උදව් කරගෙන. එහෙමනම් අපි දැන් බලමු අභිධර්මාර්ථ සංග්‍රහයට අනුව පළමුවෙන් විග්‍රහ කර දෙන කර්ම චතුස්කය කුමක්ද කියලා. ඒකේ කර්මයේ කියනකොට කුසල අකුසල දෙකටම යොදන සාධාරණ නමක්. කුසලයට කුසල කර්ම කියලා, අකුසලයට අකුසල කර්ම කියලා අපි කතා කරනවා. එහෙමනම් මේ කර්මය කෘත්‍ය වශයෙන් සතරාකාර වෙනවා. ඒකේ කුසල අකුසල කර්ම වලින් අපි යමක් සිද්ධ කරනවා නම් ඒවා කෘත්‍ය වශයෙන් ජනක කර්ම, උපතම්බක කර්ම, උපපීඩක කර්ම, උපඝාතක කර්ම කියලා තමයි එක බෙදෙන්නේ. ජනක මුපත්තම්බක මුපීඩක මුපඝාතකං චේති කිච්ච වශයෙන් කියලා
අභිධර්මාර්ථ සංග්‍රහයේ උගන්වන එක. එතකොට දැන් ජනක කර්මය කියනකොට ප්‍රතිසන්දි විපාක සිත් සහ රූප ඉපදවීමට ඒ වගේම ප්‍රවෘත්ති විපාක වශයෙන් ඒ ජීවිතේ පවත්වාගෙන යෑමට යම් කිසි කර්මයක් උපකාර වෙනවා නම් අන්නේ කර්මය තමයි ජනක කර්මය කියලා කියන්නේ. ඒක යම් කිසි කෙනෙක් සුගති භූමියක උප්පත්තිය ලැබලා සුගති ජීවිතේ ගත කරනවා. තව කෙනෙක් දුගති භූමියක උප්පත්තිය ලැබලා ඒ ජීවිතේ ගත කරනවා. මේ දෙකම ජනක කර්මයාගේ උප්පත්ති ක්‍රමය. ඒක තමයි ජනක කර්මයාගේ ස්වභාවය. ඊළඟට උපත්තම්බක කියනකොට යම් කිසි කර්මයකින් යම් යම් සත්වයෝ ඉපදුනා නම් ඒ ඉපදුන හැම සත්වයකටම ජීවත් වීමට උපකාර කිරීම. ඒ කියන්නේ ජීවත් වීමට උපකාර කිරීම තමයි උපත්තම්බක. කියන්නේ වෙනත් අන්තරාවකට පත් වෙන්න නොදී දුකකට වේදනාවකට පත් වෙන්න නොදී උදව් කිරීම තමයි උපත්තම්බක කර්මය කියලා කියන්නේ. උපපීඩක කර්මය. අපි කොච්චර හොඳට ඉපදලා හිටියත් බොහෝ කාලයක් ජීවත් වුණත් නානාවිද දුක් ගැහැට වරින් වර පැවෙන්න පුළුවන්. අපට සැපසේ ජීවත් වෙන්න නොදී අපේ ජීවිත දුකට පත් කරන කර්ම විපාකගෙන දෙන්න පුළුවන්. අන්න ඒවා තමයි උපපීඩක කර්ම කියලා කියන්නේ. යම් කිසි කර්මයකින් ඒ සත්වයාව අතරතුර මරණයට පත් කරනවා නම් ඒක තමයි උපඝාතක කර්මය කියලා කියන්නේ. එතකොට එහෙනම් අපි හැම කෙනෙක්ම උත්සාහවත් වෙන්න ඕනේ මේ කියන හතර නැවත නැවත අපි කරුණු කාරණා සමග විස්තර කරගන්න. දැන් පළමුවෙන්ම ජනක උපත්තම්බක උපපීඩක උපඝාතක කියන මේ කර්ම ගත්තොත් ජනක කර්මය තවදුරටත් විස්තර කරගන්නවා නම් ඒ සත්වයන්ගේ ප්‍රතිසන්දි විපාක ප්‍රවෘත්ති විපාක ගෙන දීමට සමර්ථ නිසා කුසල කර්මය තමයි ජනක කර්මය කියලා කියන්නේ. මේක ඉතාමත් වැදගත් ප්‍රශ්නයක්, වැදගත් විස්තරයක්. අපි දැන් බලමු ජනක කර්මයක් අපට සකස් වෙන්නේ කොහොමද කියලා. පින්වතුනි, තම තමන් විසින් යම් අකුසල් රැස් කරනවා නම් ඒවා ලෝභ, ද්වේෂ, මෝහ සහගත වෙන්න පුළුවන්. කාය දුච්චරිත, වචී දුච්චරිත, මනෝ දුච්චරිත වශයෙන් වෙන්න පුළුවන්. පංචානන්තරේ කර්මාදී දේවල් වෙන්න පුළුවන්. මොනයම් හෝ කර්මයක් කර තියෙනවා නම් ඒ කර්මය අතර බලවතා තමයි මරණාසන්න ජවනයට අරමුණු වන්නේ. එතකොට මේ මරණාසන්න ජවනය උපදින ක්‍රම කීපයක් තියෙනවා. එකක් තමයි චක්කුද්්වාරික වශයෙන් උපදින්නත් පුළුවන්. සෝතද්්වාරික වශයෙන් උපදින්න පුළුවන්. ගහනද්්වාරික, ජීවහද්්වාරික, කායද්්වාරික, මනෝද්්වාරික වශයෙන් උපදින්න පුළුවන්. එවන යම් ක්‍රමයකින් යම් ක්‍රමයක් පාදක කරගෙන උපදිනවන ඒ කියන්නේ මරණාසන්න ජවනයේ පහළ වෙනවා නම් ඒ කාන්තේ මරණාසන්න ජවනයේ ඇවිදින් ජවන් චිත්තක්ෂණ 5යි. ඊට වඩා කවදාත් වැඩි වෙන්නේ නැහැ. මොකද හේතුව ඊටමත් මරණාසන්න වෙලාව දුබල නිසා.
දුබල නිසා තමයි ජවන් 5ක් තම උපදින්නේ. එතකොට මේ ජවන් 5ට අරමුණු වෙන කර්ම අරමුණක් නැත්නම් කම්ම නිමිති අරමුණක්, එහෙමත් නැත්නම් ගති නිමිති අරමුණක්. එතකොට මේ කම්ම නිමිති ගති නිමිති ස්වභාවය ඇති වෙනකොට ඒක කම්ම නිමිත්තක් නම් අපට වටහා ගන්න. ඒ කම්ම නිමිත්තක් කියනකොට අපි හිතමු දැන් තම තමන් විසින් කරගත්ත හොඳ කර්ම තියෙන මල් පූජාවක් වෙන්න පුළුවන්, දානමය පින්කමක් වෙන්න පුළුවන්. මරණාසන්න වෙලාවේ තම තමන් ඒ සිදු කරගත්ත ඒ දානමය පින්කමෙහි ස්වභාවය අරමුණු වෙනවා. එහෙමත් නැත්නම් ඒ වැඩම කරන සංඝ රත්නය අරමුණු වෙනවා. පූජාවේ දාන පිරිකර අරමුණු වෙනවා. යම් යම් දේවල් අපට අරමුණු වෙනවා නම් අන්නේ අරමුණත් එක්ක තමයි මරණාසන්න ජවනේ සකස් වෙන්නේ. ඒකට කම්ම නිමිත්ත කිය. මතු කරගත්ත දේවල් අපට මෙනෙහි වෙනවා නම් ඒවා ඊළඟ ජීවිතවලදී අපට සැප විහරණය උපකාර වෙනවා නම් ඒවා කල්මත්තෙන් තමයි අරමුණු වෙනවා නම් ගති නිමිති. කොහොම නමුත් මතක තියාගන්න මරණාසන්න වෙලාවට කාමාවචර කුසලයක් ඉපදුනොත් ඊළඟ ජීවිත ප්‍රතිසන්දිය කාමාවචර භූමියම තමයි. ඒතර කාමාවචර කුසලය ඉපදෙනකොට කුසලයේ සකස් වෙනකොට හොඳට මතක තියාගන්න එය ත්‍රි හේතුක වෙන්න පුළුවන්, දි හේතුක වෙන්න පුළුවන්. සමහරක් වෙලාවට රූපාවචරාදී උසස් ධ්‍යාන කුසල් වෙන්න පුළුවන්. ඒ ඕනෑම කුසලයක් මරණාසන්න වෙලාවේ මතුවෙනකොට අන්නේ කුසලයෙන් තමයි ජනක කර්මය සකස් කරන්නේ. ඒ ජනක කර්මය තමයි තීරණය කරන උපදින භවය කොහෙද? ඒ ආයුෂ ප්‍රමාණය කොච්චරද? ඒ වගේම කන බොන හැටි, අඳින පළඳින හැටි, යන්නේන හැටි, ඒ හැම දෙයක්ම තීරණය කරන්නේ කර්මය. හැමදේම තීරණය කරන්නේ කර්මය. අන්න ඒ ජනක කර්මය මරණාසන්න මොහොතේදී සකස් වෙලා ඊළඟ භවයේ ප්‍රතිසන්දියට උදව් කරනවා. ඊළඟ භවයේ ප්‍රවෘත්ති විපාකයන්ට උදව් කරනවා. අන්න බලන්න අපට තේරුම් කරගත යුතුයි. අපට වැටහෙන තැන. ඒ කියන්නේ අපිම අපේ කටයුතු එහෙමත් අපේ දේවල් හොඳ අවධානයෙන් ඉන්නකොට ඒ තමන්ට වැටහෙනවා අපි කොහොමද ඒ කුසලයේ එහෙමත් නැත්නම් මරණාසන ජවනයේදී ජනක කර්මය සකස් වෙන න්‍යාය. ඒක සියුම් කාරණාවක්. අකුසල චේතනාපත වුණොත් ඒ අකුසල කර්මයෙන් තමයි සතර අපායෙහි උප්පත්තිය සකස් කරවන්නේ. ඔය විදිහට ගත්තහම අපි හැම කෙනෙකුටම අවශ්‍ය වෙනවා බුදුරජාණන් වහන්සේ උගන්වන මේ ජනක කර්මය මරණාසන වෙලාවේදී සකස් වෙන ජනක කර්මය ගැන හොඳින් විමසා බලද්දී වැටහෙන්න පුළුවන්, තේරුම් ගන්න පුළුවන් අපි හැම කෙනෙකුටම ඊළඟ භවයේ සකස් කරද්දී මරණාසන්න ජවනි පහළ වුණා නම් ඒ මරණාසන්න ජවනි සමග තමයි මේ ජනක කර්මය සකස් වන්නේ ඊළඟ භවයට. එතකොට දැන් අපි හිතමු දැන් කෙනෙක් උප්පත්තිය ලැබුවා. ඒ මනුස්ස ජීවිතයක් ලැබුණත් මනුස්සයෙක් විසින් ජීවත් වීම හරිම පහසුයි. කිච්චෝ මනුස්ස පටිලාභෝ කිච්ඡම් මච්ඡාන ජීවිතං. මනුස්ස ජීවිතයක් ලැබීම දුෂ්කරයි. හැබැයි ඊටත් වඩා දුෂ්කරයි මනුස්සයෙක් විදිහට ජීවත් වෙන්න ලැබෙයි.
එතකොට අපි හැම කෙනෙක්ම මේ මිනිස්සෙක් වශයෙන් ජීවත් වෙන්න නම් ඒ මිනිස්සෙක් විදිහට ජීවත් වීමට අපි උත්සාහවත් වෙනවා නම් වෙර වඩනවා නම් ඒ මිනිස්සෙක් වශයෙන් ඉපදුනාට මදි එයා මිනිස්සෙක් වශයෙන් ජීවත් කරවන්නට කර්මය අවශ්‍යයි. ඒ කියන්නේ ප්‍රතිසන්දියක් සකස් කර දුන්නා ජනක කර්මෙන්. හැබැයි ඒ ලැබුවට පස්සේ ප්‍රවෘත්ති ජීවිතය අඛණ්ඩ එක දිගට පවත්වාගෙන යන්නටත් අපට මේ ජනක කර්මය උපකාර වෙනවා. එතකොට මේ ජනක කර්මයට අමතරව අපිව නැවත නැවත ඒ ප්‍රවෘත්ති පාක වශයෙන් සකස් වෙලා ප්‍රවෘත්ති පාක වශයෙන් ඒ භවය එක දිගට සකස් වෙන්න ජීවත් කරවන්නට අපි කරගත්ත කුසල් උපකාර වෙනවා. ඒ වගේ උපත්තම්බක කර්ම අපට පිහිට වෙන කුසල් අපට බෙහෙවින් උපකාර වෙන කුසල්. එතකොට මේ ජීවිතේ අපි කරගත්ත කුසල් වල බලය ඒ මතු ජීවිතයන්හි අපට බෙහෙවින් උදව් වෙනවා, බෙහෙවින් උපකාර වෙනවා, ලොකු ශක්තියක් ලබා දෙනවා. අපිව ජීවත් කරවන්න, දුකටපත් කරන්නේ නැතුව. ඊළඟ උපපීඩක කර්මය කියලා කියන්නේ අපිව දුකටපත් කරවන කර්මය. වේදනාවට, දුකට, ශෝකයට, ඇඬීම, වැළපීමට, ඒ වගේම කැමැති දේ නොලැබීමට, අප්‍රිය පුද්ගලයන්ගේ ආශ්‍රය නිස්සරයට, මේ හැම දෙයක්ම තුලින් අපට ලැබෙන උපපීඩක කර්මය විතරම වේදනා. ඒ උපපීඩක කර්මය අපට ඇති වෙන්නේ ඒ උපපීඩක කර්මයට ඇති වෙන්නේ ඒ කුමක් නිසාද කියලා තමයි බලන්න. එතකොට එහෙම අපි හැම කෙනෙක්ම ඒ උපපීඩක කර්මය එන දොරටු හොඳින් තේරුම් අරගෙන වසා ගත්තොත් අපට පුළුවන් ජීවිතේ ජය ගන්න. ජීවිතේ තවදුරටත් ප්‍රශංසා කරගන්න, බලවත් කරගන්න. ඊළඟට සමහරක් වෙලාවට මිනිස්සෙක් වශයෙන් ජීවත් වෙන්න පින තියෙද්දි ඒ ජීවිතෙන් ගලවලා සතර අපායේ දුක් විඳින නරකායේ දුක් විඳින අවස්ථාවක් තියෙනවා නම් අන්න උපඝාතක කර්මය මත වෙනවා. උපඝාතක කර්මය. ඒක උපඝාතක කර්මය මත වෙන අවස්ථාවක් තියෙනවා. එක පැත්තකින් දේවදත්ත, චින්චිමානවික, අජාසත්ත වගේ අය මරණයටපත් වුණා. කෙලින්ම නරක ආදියන්. අන්න උපඝාතක කර්මය. නැවත මිනිස්සෙක් වල උපදින්න තරම් වාසනාවක් නැහැ. ඒ විතරක් නෙවෙයි සමහරක් වෙලාවට අපි තේරුම් ගත්තොත් මිනිස්සෙක් වශයෙන් ඉපදුනත් එයාට ජනක කර්මය ලබා දුන්නේ සාමාන්‍ය මනුස්ස උප්පත්තිය. එයාට දුෂ්කරතා වැඩි. හැබැයි එයා එතනින් චුත කරවලා ඊටත් වඩා උසස් තැනක උප්පත්ති ලබන්න පුළුවන්. ඒ තමන් ලබා තියෙන ශක්තිය. ඒක නිසා මතක තියාගන්නට ඕනේ. අර නැවත හොඳ තැනක උප්පත්ති ලබවන්නත් අතරතුර කෙනෙක් මරණයටපත් වෙනවා නම් ඒකත් උපඝාතක කර්මය. නැවත නැවත අපි මරණයට සමීප වීම නෙමෙයි මේ කියන්නේ. අපි හැම කෙනෙකුටම ජීවත් වෙන්න අවස්ථාව තියෙද්දී අතරතුර ජීවිත නැති කරනවා. ඒක උපඝාතක කර්මය. හැබැයි අකුසලයෙන් උපඝාත කර්ම දෙන්නේ එතනින් පහළ නරක ආදී උප්පත්ති ලැබුවා. කුසල පැත්තට උදව් කරන්නේ ඇයි? කුමක් නිසාද කියනවනම් ඒ කුසල් කරනකොට ඒ කුසල් බලය ශක්තියක් වෙලා අර උපඝාතක කර්ම මතුවෙන්න තියෙනවා නම් ඒවා වළක්වා ගන්නටත් පුළුවන්කම තියෙනවා.
ඒක නිසා අපි හැම කෙනෙක්ම අපේ මරණාසන්න ජවනය පිරිසුදු කරගත යුතුයි. එසේ පිරිසුදු වෙන තරමට ජනක කර්මය බලවත් වෙනවා. ජනක කර්මය බලවත් කියන්නේ උපත්තම්බක උපපීලක උපඝාතක කියන කර්ම සියල්ලක්ම අපට නැවත නැවත අපිට සිතන්න වෙනවා. ඒකේ තේරුම යම් කිසි ඒ ජනක ශක්තිය දුබල වෙනවා කියලා කියන්නේ උපඝාතක උපපීලක උපඝාතක කර්මයන්ට උපදින්න අවස්ථාව තියෙනවා. දැන් බලන්න පින්වතුනි, දුටුගැමුණු රජතුමා පුදුමාකාර වෙහෙර විහාර සකස් කරගත්ත කෙනෙක්. මහා දම්පින්කම් කරගත්ත කෙනෙක්. ඒ සිහි මුර්ජාවෙන් මරණාසන්න මොහොතේ ඉන්න මොහොතක තේරපුත්තාවේ මහරහතන් වහන්සේ ඉගෙනුවෙත් නැත්නම් එහෙම නැත්නම් දේශනා කරේ පින්පොත. ඒ පින්පොත දේශනා කරද්දී රජතුමාගේ හිතේ රැඳුනේ අහඹු ලෙස පූජා කරගත්ත දානමය පින්කම් දෙක. එක දවසක් වනගත වූ මොහොතක ස්වාමීන් වහන්සේ නම පිණ්ඩපාත වඩන දාන ලැබිලා නැහැ. තමන් වෙනුවෙන් තිබෙදී පූජා කරා. තව දවසක් සාමාන්‍ය මිනිස්සුගේ වෙස්සේ නගර යනකොට භික්ෂුන් වහන්සේ දෙනම පිණ්ඩපාත වඩනවා. කිසි දෙයක් ලැබිලා නැහැ. පාවහන් දෙවිගොල්ලා කහවණු දෙකක් සොයාගෙන දානේ පූජා කරා. අන්න එතකොට අපිට මතක් වෙන්න ඕනේ, අපිට පැහැදිලි වෙන්න ඕනේ, අපි තේරුම් කරගන්නට ඕනේ මොකද්ද? අපි හැම කෙනෙකුටම ඒ මරණාසන්න මොහොතේදී හරි මරණාසන්න ජවනයක් නිසියාකාරය සකස් වෙන්නට ඒ තම තමන්ගේ කුසල් තමන්ට ආශිර්වාදය, තම තමන් කරගත්ත පින් තම තමන්ට ආශිර්වාදය. ඒක නිසා අපි හැම කෙනෙකුටම මේ කාලේ වෙනකොට කරදර විපත්ති, ස්වභාවික විපත්ති, සමහරක් ලෙඩ දුක් වලින්, ආහාර ව්‍යසන වලින්, රෝග ව්‍යසන වලින්, ඒ වගේම තමයි තව බොහෝ කරදර විපත්ති වලින් අපි දුක් විඳින කාලයක්. මේ කාලේ නැවත නැවත අකුසල කර්මයන්ගේ බලය උස්සන්න වෙනවා. හැබැයි අකුසල විපාක වාර අපල උපද්‍රව හැටියට අපට මතුවෙනවා. හැබැයි මේ අකුසල විපාක සියල්ලක්ම අපි ක්‍රමක්‍රමයෙන් යටපත් කරගත්තොත්, ක්‍රමක්‍රමයෙන් සියල්ල බැහැර කරගත්තොත් අපි ලොකු ජයග්‍රහණයක්. නමුත් ඊට සමහරක් වෙලාවට සමහරක් කර්ම ඒවා අහෝසි කරන්න බෑ. ඉබේ අහෝසි වෙන අවස්ථා තියෙනවා. ඒක නිසා අපි එහෙම මොහොතකම ඒවා අතීතයේ නරක අහෝසි වෙන්නත් අතීතයේ කළ කුසල් වගේම වර්තමානයේ කුසලුත් අපි ශක්තිමත් කර දෙන්නට බෙහෙවින් අපි උපකාර වෙන්නට ඕන. තම තමන්ට තම උපකාර වෙන්න. අපි මේ ධර්මයේ තුල ඉන්නකොට ධර්මයේ තුල ජීවත් වෙද්දී අපට බෙහෙවින් මේ ජනක කර්මය සකස් කර ගන්න මරණාසන්න ජවනයේ ඉතා පිරිසුදු වන්ට අදිෂ්ඨාන කරගත්තොත් වටිනවා. නමුත් මරණාසන්න ජවනයේ අපිරිසුදු වුණොත් නරක තිරිසන් ප්‍රේත අසුර කියන සතර අපාය තමන්ගේ වාසස්ථානය වඩපත් වෙනවා. ඒක නිසා අපි සතර අපායින් අත මිදෙන්න නම්, දුකෙන් අත මිදෙන්න නම්, චතුරාර්ය සත්‍ය අවබෝධයට නම් අපට හොඳ ප්‍රතිසන්දියක් අවශ්‍යයි. ඒ ත්‍රි හේතුක ප්‍රතිසන්දියක් අවශ්‍යයි. ඒ ත්‍රි හේතුක උත්කෘෂ්ඨ ප්‍රතිසන්දියක් ලැබුණොත් තමයි අපිට හොඳටම මේ ධර්මය අවබෝධ කරගන්න අවස්ථාව තියෙන්නේ. ඒක නිසා මේ අවබෝධ කරගන්න ධර්මය අපට හැම දිනාටම මහත් ආශිර්වාද. ඒතර මේ ධර්මය අවබෝධ කරගන්නටත් ලේසි නෑ. හොඳ ප්‍රතිසන්දියක් අවශ්‍යලා තියෙන්න ඕනේ. ඒ ප්‍රතිසන්දි සකස් කරන ජනක කර්මයෙන් ඒ සකස් කරගත්ත ප්‍රතිසන්දිය
පිහිට කරගෙන අපි යම් දෙයක් සකස් කරගන්නට ඕන. එතකොට අපි ඒවා පිහිට කරගෙන ඒක ප්‍රතිසන්දි සකස් කරගත්තා වගේ ඒ ජීවිත සකස් කරගන්න නම් ප්‍රවෘත්ති පාක වශයෙන් සකස් කරගන්න නම් අර ජනක කර්මයට උපකාර වෙනවා. උපත්ම්බක කර්මයට උපකාර වෙනවා. ඒ නිසා අපි හැම කෙනෙකුටම මේ කර්මය ගැන බොහෝ කාරණාවන් අපට විග්‍රහ කරන්න තියෙනවා. ඊළඟට තිබෙනවා කෙටියෙන් මතක් කරගත්තොත් ඒ කර්මය දැන් අපි කතා කරේ කර්මයේ කෘත්‍ය වශයෙන් කර්ම විපාක දාන වශයෙන් හතරක්. ගරුක ආසන්න ආචින්න කටත්ත. දැන් ගරුක කියනකොට ගරු කර්ම අකුසල පැත්තේ නම් පංචානන්තරේ කර්මය වෙන්නේ මිත්‍යා දෘෂ්ටි ගැන කර්ම. කුසල පැත්තේ කාමාවචර කුසල් නෙමෙයි රූපාවචර අරූපාවචර ධ්‍යාන කුසල්. යම් කිසි කෙනෙක් ධ්‍යානයට සම්වැදි ධ්‍යාන සුඛින් ඉන්නවා. හැබැයි ධ්‍යානෙ පිරෙහෙන්නේ නැතුව හිටියොත් ඒකාන්ත වශයෙන්ම ඒ ධ්‍යානෙ පිරෙහිමක් නැහැ කියලා කියන්නේ මරණාසන්න වෙලාවේදී සිහි වෙලා බ්‍රහ්ම ලෝක උප්පත්තියක් ලැබෙන්න පුළුවන්. හැබැයි ගරු කර්ම කීපයක් කරලා දැන් දේවදත්ත හාමුදුරුව වගේ කෙනෙක් සංඝ ભેදයක් කරලා ලෝහිත උපාද කර්මයක් කරා. ඒ දෙකෙන්ම බලවතාත්මක එක කර්මයක් විපාක දෙනකොට අවේජ මහානරක උප්පත්ති ලබා දෙනවා. අනිත් කර්මය අහෝසුලා යනවා. ඒක නිසා අපි හැම කෙනෙක් තේරුම් කර ගන්නට ඕනේ ඒ ගරු කර්ම සකස් වෙද්දී ඒ අකුසල ගරු කර්ම බලවත් කුසල ගරු කර්මෙන්ට වඩා ආසන්න කියන මරණාසන්න වෙලාවේ ආසන්න මොහොතේ සමහර ජීවිත කාලෙ බොහෝ අකුසල් කරගත්ත කෙනෙක් මරණාසන්න මොහොත වෙනකොට කුසල ආරම්භණයක් වෙලිනවා. ඒ කුසල ආරම්භණය තදින් අල්ල ගන්නකොට එයම් පිහිට වෙලා සුගතික උප්පත්ති ලබන්න පුළුවන්. ඒත් ආසන්න කර්මයේදී අපි කොච්චර පින්දහම් කරගත්තත් අකුසල වශයෙන් හිත ආසාව තෘෂ්ණාව උපාදාන කරගත්තොත් නරක ආදීහි උප්පත්ති ලබන්නට හේතුවක් වෙනවා. ඒක නිසා ආසන්න ගරු කර්ම නැති කෙනෙකුට ආසන්න කර්මය බෙහෙවින් උපකාරයි. තාමත්ම පැහැදිලි. හැබැයි ඉන ආචින්න කර්ම කාලයක් තිස්සේ පුරුදු කරගත් දෙයක්. එහෙම නැත්නම් එක්වරක් හෝ කරපු දෙයක් නැවත නැවත සිහිපත් කිරීම. එතකොට ආචින්න කර්ම අපි ගත්තොත් දන් දීම, සිල් රැකීම, භාවනා කිරීම තියෙනවා. මේ ආචින්න කර්මත් අපි තාමත්ම හොඳින් සැලකිල්ලෙන් බැලුවොත් ගරුක ආසන්න නැති කෙනෙකුට ආචින්න කර්මේ බලවත් වෙනවා. හැබැයි හැම පැත්තකින් මතක තියාගන්න අකුසලයට බලවත් වෙන මුලින්. අකුසලේ නැත්තම් තමයි කුසලය බලවත් වෙන්නේ. කටත්තා කර්ම. මේ ජීවිතය පෙර ජීවිතයක අහම්බු ලෙස කරගත හොඳ කර්ම එක පාට සිහි වෙනවා. ඒ තමයි කටත්තා කර්ම. ඔය විදිහට ඒ මරණාසන්න ජවනය අපට සකස් වෙනකොට එක ගරු කර්මෙන් ජන කර්මෙන් සකස් කරන්න පුළුවන්. එහෙනම් ආසන්න කර්මෙන්, ආචින්න කර්මෙන්, කටත්තා කර්මෙන්. ඔය හතරෙන් අපට ඕනෑම ක්‍රමයකින් කරන්න පුළුවන්. එතකොට අපි හැම කෙනෙක්ම සිතන්ට අපි හැම කෙනෙක්ම උත්සාහවත් වන්ට අපි හැම කෙනෙක්ම තේරුම් කරගන්න මේ ගරුක ආසන්න ආචින්න කටත්තා කියන පිළිවෙල ඉතාමත් වැදගත් ජීවිතයක. හැබැයි උපනුපන් භවයක් පාසා අකුසල ආනන්තරික කර්ම නැත්නම් අකුසල ගරු කර්ම සිහිනකින්වත් සිතන්ට එපා. කුසල ගරු කර්ම තාමත් හොඳින් බලවත් සම්පාදනය කරගෙන මේ ජීවිතයේදී හෝ අධිගමනයේ වශයෙන් ලබාගත නොහැකි ධර්ම මතු භවයන්හි හෝ ඉතාමත් පහසුවෙන් ලබාගෙන ඔබ අප සැම දෙනාට වහවහ
චතුරාර්ය සත්‍ය අවබෝධය දක්වා මේ සියලු පින් ඒකාන්තයෙන් හේතු වාසනා වේවා ප්‍රති ආශිර්වාද කරමින් ඉතිරි කර්ම චතුස්කයේ දෙවන අධියර තවත් දවසකින් දේශනා කරන බලාපොරොත්තු වෙමින් අද දවසේ මේ ධර්මඥාන භාවනා ඥාන සීලයෙන් රස කරගත් කුසල් සිව්සස් දහමේ අවබෝධයෙන් වහවහ දුකෙන් අත මිදෙන්නට නිවන් දකින්නට හේතු වාසනා වේවා කියලා අපි ආශිර්වාද කරමින් පුණ්‍ය අනුමෝදනා කරනවා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු සම්බුද්ධ ශාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු මං පරන්ති. ධර්ම ශ්‍රවණාන සංස බලයෙන් සමදනාට ලොවේ ලෝතුරා සුව සැලසේවා. සාදු සාදු සාදු.